අද මම ඔයාලට පාන් එක කන්න රසම රස සෝයා ඔම්ලට් එකක් ගෙනාවා. මාව subscribe කරලා bell button එක ඔබන්න අමතක කරන්න එපා. අපි අවශ්‍ය දේවල් බලමු. තම්බලා පොඩියට කපාගත් සෝයා, ගාගත් කැරට්, තක්කාලි ගෙඩියක්, බීලුණු ගෙඩියක්, මාළු මිරිස් කරලක්, බිත්තර 4ක්, සොයා සෝස් ටිකක්, ලුණු, ගම්මිරිස්, කෑලි මිරිස්, බටර් මේසි හැඳි 2ක්, තක්කාලි සෝස් ටිකක්. රත් උන සෝස් පෑන් එකට බටර් ටික දාගන්න. බටර් රත් උනාට පස්සේ සෝයා කෑලි ටික දාගෙන ටිකක් රන්වන් පැහැවෙනකම් බැද ගන්න. ඒකට ලුණු ටිකක් එකතු කරන්න. බැදගත් සෝයා ටිකට බීලුණුත් එකතු කරලා ටිකක් වෙලා උයා ගන්න. දැන් මේ මිශ්‍රණයට කැරට් ටික එකතු කරගමු. කැරට් ටික මැල වුණාට පස්සේ තක්කාලි, මාළු මිරිස් එකතු කරගෙන ඒකටම ගම්මිරිස්, කෑලි මිරිස්, ලුණු, සොයා සෝස්, තක්කාලි සෝස් රස පදමට එකතු කරගෙන හොඳින් උයා ගන්න. මේ මිශ්‍රණය මේ මම කරන ආකාරයට හැන්දකින් සෝස් පෑන් එකේ අඩියට චුට්ටක් අද කරගන්න. ඊට පස්සේ බිත්තර ටික මේ විදියට එකතු කරලා ලුණු ගම්මිරිස් ටිකක් කිහා ගන්න. පියනෙන් වහලා අඩු ගින්දරේ විනාඩි 5ක් විතර මේ සෝයා ඔම්ලට් එක උයා ගන්න ඕනේ. ඔන්න අපි හදපු සෝයා ඔම්ලට් එක. මේකේ රසයි ලස්සනයි වැඩි කරගන්න කොත්තමලි කොළ ටිකක් හීනියට කපලා උඩින් එකතු කරගන්න පුළුවන්. ඔයාලත් මේක හදලා මට කමෙන්ට් එකක් දාන්න. ගිහින් එන්න.